සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. ඉතින් අද ලෝ ID එක ගේන්න ගිය ගමන පොඩි ව්ලොග් එකකින් ගේන්න හිතුවා. ඉතින් ID එක ගන්න යන්න තිබුණේ නිගම්බු වලට. මායි අක්කයි දෙන්නම ලෑස්ති වුණා නිගම්බු වලට ගියා. ඒත් එක්කම පොඩි බඩු වගයක් ගන්න තිබිලා MAM shopping mall එකටත් අපි ඒ ගමන්ම ගියා. ඊට පස්සේ අපි ගියා නිගම්බෝ KFC එකට. මේක තියෙන්නේ මාරිස්ටෙලා ස්කූල් එකට ඉස්සරහා. කොහොම හරි මගේ ID එක ගන්න තිබුණේ නිගම්බෝ වල A1 Higher Education Center එකෙන්. ඉතින් අපි යද්දි ගොඩක් පරක්කු වෙලා තිබුණා. ඒ හින්දා ඒ යන ටික වීඩියෝ කරගන්න බැරි වුණා. කොහොම හරි අපි කෑම කාලා ආයෙත් ගියා ෆැන්සි අයිටම්ස් ටිකක් ගන්න. ඇත්තටම මෙතන ගෑන් ළමයි ආස කරන ගොඩක් ජාතියේ බඩු ගන්න තියෙනවා ගොඩක් සාධාරණ මුදලට. ඉතින් ඊට පස්සේ අපි ටී එකකුත් බීලා ගෙදර එන්න පිටත් වුණා. මේ තමයි ඒ කැෆේ එක. ඉතින් මේක තමයි මගේ ලෝ ID එක. තවත් ව්ලොග් එකකින් එකතු වෙනකම් මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා.